කරනවා ඕගොල්ලන්ටත් සහභාගී වෙන්න පුළුවන්. මම මේ කියන්නේ මේක අහගෙන ඉන්න අයට අපි මේ දැන් YouTube එකේ ඉන්න subscribe කරලා ඉන්න අයටයි අහන අයටයි කැමති නම් අපේ මේ සාකච්ඡාවට සහභාගී වෙන්න. අර admin@ancientpath.org කියන ඒ email එකට email address එකට email එකක් යවන්න ඕගොල්ලෝගේ email එකත් එක්ක. එතකොට මම මේකට මේකේ link එක යවන්න. අපි ඉවර කරේ සම්මුති සත්‍ය සහ පරම සත්‍ය කියලා තමයි. මම පරම සත්‍ය කියලා කියන එකයි. ඒ අතරදී අර සම්මුති සත්‍ය කියන එක ගැන ගිය සුමානෙත් අපි කතා කරනකොට කිව්වා අර මේ දැන් අර මෙයා කිව්වා වගේ manifestation. ඒ කියන්නේ manifestation කියලා කියන්නේ අපි මේ සම්මුතියක් හදාගෙන සංකල්පයක් තුලින් තමයි මේක මේ අපි ගෙනියන්නේ. අපි හිතනවා මේක මේ ලෝකයක් කියලා. මේක තමයි අපේ ලෝකය කියලා. අපි හිතන මේක තමයි රියැලිටි එක කියලා. නමුත් ඇත්තටම බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනවා. දැන් මේ තියෙන එක නාලා සමාධිපත්‍ය යථාභූත දර්ශනා කියලා කිව්වම කියන්නේ යථාභූත තත්ත්වේ පේනවා. මේ ලෝකේ තියෙන යථාභූත තත්ත්වේ පේනවා. ඒ පේන එක පේන්නේ තමන්ගේ අධ්‍යාත්මයට. ඒ කියන්නේ තමයි ඒක බලන්න නම් මේ තියෙන මේ යථා තත්ත්වය කියලා අපි හිතන් ඉන්න මේ ලෝකෙන් එළියට යනවා. නැත්නම් අර අපි අර ගීසුමාන්ටි සෝසුමාන්ටි කියනවා වගේ අර මේ මමත්වේ නැති වෙලා ආපහු මමත්වේ නැති තැනට යනවා. නැත්නම් අර මැරෙන්න ඉස්සෙල්ලා මැරෙනවා. මරණයට පෙර මරණය කියලා අපි වෙනදාට කරා ගීසුමාන්ටි ඉස්සෙල්ලා ගියේ එපිසෝඩ් එකට නෙවෙයි ඉස්සෙල්ලා එපිසෝඩ් එකේ තිබුණේ මරණයට පෙර මරණය. ඒ කියන්නේ සිද්ධාර්ථ කුමාරයා නැති වෙලා මේ තථාගතය ඇති වුණා වගේ. ඒ වගේ අපේ තියෙන්නේ මේ සම්මුති ලෝකයට යට වෙච්ච අපි ඒ සම්මුති ලෝකයෙන් අයින් වෙලා පරම ස්වභාවයට පරම සත්‍යයට ඇතුල් වෙන්න ඕනේ. ඒ ඇතුල් වුණාම අපිට මේ ඔක්කොම පේනවා මේ පරම මේ සම්මුති සත්‍යයෙන් ඇති වෙච්ච එකක් කියලා. දැන් ඕක අපි ඔම කතා කරාට ඉතින් ගොඩක් දිනකට ඕක ඔලුව ගන්න අමාරුයි. මොකද මේක හිතලා කරන එකක් නෙවෙයි. මේක ප්‍රත්‍යක්ෂයෙන් දකින්න ඕනේ. ප්‍රත්‍යක්ෂයෙන් දකින්නවා කියලා කියන්නේ එක්ස්පීරියන්ස් කරන්න ඕනේ. එක්ස්පීරියන්ස් කරපු කෙනෙක් විතරයි මේක හරියට දැනෙන්නේ. ඉතින් ඒක නිසා අපි මේ එක්ස්පීරියන්ස් කරන එක ගැන තමයි කතා කරන්නේ. දැන් ඕක අපි ගිය සුමානේ මේ කතා කරනකොට මේ අපි එක්ස්පීරියන්ස් කරන හැටි අපි අර අන්තිමටම ගිය සුමානේ ඉවර වෙනකොට මම එදිරිය අයියා වෙලා යනවා පොඩ්ඩක් විස්තර කරා. යාර පොඩ්ඩක් විස්තර කරා මේක මෙහෙමයි මේ අපි මේ එක්ස්පීරියන්ස් කරන්න කියන එක අපේ ශරීරයෙන් ඇවිල්ලා කොහොමද මෙතනින් අපි ශරීරයෙන් පොඩ්ඩක් අයත් වෙලා මේ අපි එක්ස්පීරියන්ස් කරන්නේ කොහොමද කියන එක. දැන් ඔය කියන සබ්ජෙක්ට් එකම දැන් ඔය කියන මේ දෙකම දැන් මම දැක්කා රූපර්ට් ස්වයිලගේ තව ක්ලිප් එකක්. ඒ ක්ලිප් එකේ යා කියනවා ඊට ටිකක් සමානව ඔය මැනිෆෙස්ටේෂන් කියන එකයි ඒ අර එක්ස්පීරියන්ස් කියන එකයි මම අර ප්‍රත්‍යක්ෂයෙන් දකින්න එකයි ගැන ටිකක් ගැඹුරු විස්තරයක් කරන්නේ. හැබැයි මේක ටිකක් බොහොම මම හොඳින් අහන්න ඕන එකක්. මොකද මේක ටිකක් ඉතා ගැඹුරු ස්වභාවයෙන් යන්නේ ප්‍රශ්නයකට උත්තරයක් විදියට. අපි දැන් ඒක ගැන පොඩ්ඩක් විස්තර කරමු. මම ඒක විස්තර කරලා පටන් ගන්නම්. අද මේ උත්තර දෙන පොඩි ක්ලිප් එකක්. මේක තියෙන මේ matter is made of mind is not made of matter. දැන් ඔතන අදහස් කරන්නේ ඔය මේඩ් කියලා කියන එක අදහස් කරේ අර මැනිෆෙස්ටේෂන් කියන එක තමයි. මැනිෆෙස්ටේෂන් කියලා කියන්නේ අපි අපේ සංකල්ප වලින් නිර්මාණය කරගත්ත දේ කියලා කියන්නේ. ඒ කියන්නේ මෙයා කියන මෙතන මේකේ තේරුම මේ ටොපික් එකේ තේරුම මේ අපේ මනසින් තමයි මේ ද්‍රව්‍යමය දෙයක් මේ අඳුරගන්නේ කියලා. මැටර් කියන එකක් අඳුරගන්නේ අපේ මනසින් තමයි. හැබැයි ඒ කියන්නේ ද්‍රව්‍යමය දෙයක් කියන්නේ භෞතිකව තියෙන අපි තුමු මස්ලේ ඒ වගේ කියන ඒවා වලින් නෙවෙයි මයින්ඩ් එක හැදිලා තියෙන්නේ. mind is not made of matters. matters වල කියන matter ගොහම සමානව අපිට කියන්න පුළුවන් මේ සතර මහා භූත. එහෙම නැත්නම් අර ආපෝ තේජෝ වායෝ පඨවි කියන ඒවට matter කියලා කියනවනේ. ඒවෙන් නෙවෙයි හිත ඇදිලා තියෙන්නේ. නමුත් හිතේ නිසා තමයි අර matter හැදිලා තියෙන කියන එක කියන්නේ. ඒ කියන්නේ matter කියන්නේ ඔය අර manifestation කියන්නේ මේ ලෝකේ මේ reality කියලා අපිට පේන මේ ලෝකයේ හැදිලා තියෙන්නේ මේ අපේ මනස තුළ විතරයි කියන එක තමයි මෙතන අදහස් කරන්නේ. එතකොට මේ මනස තුළ විතරයි කියලා කියන්නේ අපි අර කියන අර සම්මුති සත්‍ය තුළ විතරයි මේ ලෝකේ තියෙන්නේ. ඒ සම්මුති සත්‍යයෙන් පිට ගියොත් අපි ඇත්තටම පරම සත්‍ය කියන තැනට වැටෙනවා. ඒ වැටුණාම වැටිච්ච එකට අපි කියන්නේ එක්ස්පීරියන්ස් කියලා.
ඒක තමයි මේකේ topic එකේ a model of reality based on experience කියන. එතන මේ based on experience කියන එකේ මේක තේරුම් කරන්නේ මේ ප්‍රත්‍යක්ෂයෙන් දකින විදිය. ප්‍රත්‍යක්ෂයෙන් මේ reality එක දකින විදිය. ඒ කියන්නේ ප්‍රත්‍යක්ෂයෙන් මේ අපේ ලෝකයේ කියන යථාභූත තත්ත්වයේ දකින විදිය. කියන එක තමයි මෙතන මේ topic එක විදිහට මේක ලෝකේ දාලා තියෙන්නේ. දැන් අපි ආවම මෙයාගේ ප්‍රශ්නයක් අහලා ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න. අපි ඒක ටික ටික විස්තර කරගෙන යමු. This morning you spoke about felt sense versus experience, and you gave a really interesting metaphor about it was our felt sense that said the world was flat, and then of course we found out it wasn't sense true. Perception, yes. I'm sorry, sense perception. Yes. So that kind of really struck me. So, and you always say, all the retreats I've been on, go back to your experience, go back to your experience. Can you give me like a concrete example of experience versus sense perception? So I get the one about the earth being flat, like that. That's what because you said this morning, unless I misinterpret, that the felt sense won't give you the truth, but experience will give you the truth. මේ අපේ ප්‍රශ්නයක් ඇහුවේ ඒ ප්‍රශ්නය අහනකොට කිව්වා ඔයා නිතරම කියනවා මේ හැමතිස්සෙම මේ එක්ස්පීරියන්ස් කරන්න එක්ක යන්න එක්ස්පීරියන්ස් එකට go back to experience මේ නැතුව අර අපේ sensory perception වලින් එන එක එකට යට වෙන්න එපා කියලා. දැන් ඔය කියන එකේ මේ සරල ඒක තමයි අපේ සිතෙන් මවා ගන්න සිතිවිලි වලින් අරගත්ත එහෙම නැත්නම් අපේ අපිට ස්පර්ශ වුණාම අපි හිතන අර මේ ස්පර්ශය නිසා අපිට මේක ලැබෙනවා මේ ස්පර්ශයෙන් අපිට දැනෙනවා මෙහෙම එකක් තියෙනවා කියලා ඒ කියලා ගන්න සංකල්පයෙන් නැතුව අර එක්ස්පීරියන්ස් කියලා මේ කියන්නේ ප්‍රත්‍යක්ෂයෙන් මේක දකින්න කියන එක හැමදාම කියනවා. දැන් මට කියන්නේ එහෙනම් මොක තවට විස්තර කරලා කියන්න මොකද්ද ඔය කියන ප්‍රත්‍යක්ෂය කියන එකයි මේ අර සම්මුති සත්‍යයෙන් ඇති වෙච්ච මේ මැනිෆෙස්ට් වෙච්ච මේ ලෝකය කියන එක එහෙම නැත්නම් අර sensory perception වලට පෙනෙන දේ. ඒක නෙවෙයි හරි එක ප්‍රත්‍යක්ෂයෙන් දකින එකේ කියන එකේ තීරුව මොකද්ද කියන එක විස්තර කරන්න කියලා කිව්වේ. දැන් ඔතන අර sensory perception වලින් පෙනෙන දේ කියලා කිව්වේ මේ අපිට දැනට අපි ඕනම කෙනෙකුට පෙනෙන මේ ලෝකේ. ගියක් වුණත් ගෙදර එහෙම නැත්නම් අපේ තියෙන ඕනම දෙයක් හරි ඒකම අපිට අතට අවුලකින් අපිට අපේ අතේට වෙන ඕනම සියුමැලි දෙයක් එහෙම නැත්නම් තද දෙයක් ඒක එහෙම නැත්නම් අපිට රසට දැනෙන රස ඒ වගේම අපිට ගන්ධ දැනෙන එක ස්පර්ශයට දැනෙන එක ඔය ඔක්කොගෙම හැදෙන sensory perceptions. ඒ කියන්නේ ඒවෙන් අපි sensor වලින් අපි අරගෙන අපි හදාගත්ත මේ ලෝකයක්. දැන් ওই ලෝකේ කියන එක තියෙනවා. දැන් ওই ලෝකේ කියන එකයි ඔයා ඔය කියන අර experience එක නැත්නම් ප්‍රත්‍යක්ෂය කියන එකයි අතර තියෙන වෙනස මොකක්ද කියන එක තමයි දැන් මෙයා අහන්නේ. Did you say that or did I mention That sense perception doesn't give us an accurate sense of reality. Model of reality. Model, yes. all right. Could you talk a little bit more about that? දැන් එයා තව පාරක් අර මේව කරගත්ත සාන්ත කරත් එයා කීප එක උත්තරය මෙයා කීප එක ඇත්තද කියලා. ඒතකොට එයාලා ඔයා ඔය කියන එක ඇත්ත. හැබැයි එතනදී මම කියන්නේ model of reality. ඒ කියන්නේ එයා කියන්නේ දැන් experience එක ප්‍රත්‍යක්ෂයට දකින්න දේ ඒක model එකක් විදිහට එයා කියන්නේ model එකක් කියන එක අදහස් කරේ. දැන් අර අපි කියනවානේ අර මේ ඉස්කිඩියා ගෙම්බෙක් වෙලා ඇවිල්ලා ගෙම්බා වතුර දිහා දකින්නේ කොහොමද කියන මොඩල් එක තමයි මෙයා කියන්නේ මේ මොඩල් එක කියලා. නැත්නම් අපිට දැන් ඉස්කිඩියට වතුර පේන්නේ වෙන විදිහකටනේ. එයා ඉන්නේ වතුර ඇතුළේ එයාගේ තියෙන්නේ අර sensory perception කියන විදිහට තිබිච්ච අර එයාගේම ලෝකෙ. නමුත් එයා ගෙම්බෙක් වෙලා එළියට ආවම එයාට පේනවා මේක මේ වෙනස් කියලා. මේ මොඩල් එක ගැන තමයි මෙයා කිව්වේ කියලා තමයි මෙයා මේ කිව්වේ. ඒ කියන්නේ මේ ඔය අර ගෑනු කෙනා අහන ප්‍රශ්නෙට අර රූපට නම් කිව්වේ හරියද? ඔයා කියන එක ඇත්ත. මම කිව්වේ මෙහෙමයි. මෙහෙම sensory perception වලින් කරේ ඒ ඔය කියන අර මේ සම්මුති ලෝකයේ තියෙන manifestation එක වෙනම තියෙනවා. නමුත් මේ ප්‍රත්‍යක්ෂයෙන් දකින්නේ ඒක නෙවෙයි. ප්‍රත්‍යක්ෂයේ තියෙන දකින්න විදිය වෙනයි කියන එක ඒ මොඩල් එකක් විදිහට තමයි මෙයා මේ කියන්නේ කියලා එයා විස්තර කරා. දැන් බලමු එයා ඒක තව ටිකක් විස්තර කරන්න හැටි.
or the combination of sense perception and thought doesn't give us an accurate model of most thoughts. But yes, sense perception. Yes, sense perception suggests that everyone and everything is outside of ourselves. Sense perception suggests that what we essentially are is located in the body. As I said, when we close the eyes, the world disappears. We open the eyes, the world appears again. Our sense perception suggests, it's not really sense perception, it is thought that is based upon a superficial interpretation of sense perception, suggests that what we essentially are, consciousness, is located in and generated by the body, and that the world is outside of consciousness, made out of something other than consciousness, namely matter. That's what, that this matter exists in something called space. And the interactions of matter exist in something called time. දැන් ඔය කිව්ව ටිකක් බර වචන වලින් ඔය කිව්වේ ඔයගොල්ලන්ට තේරෙන්න තැති සමහර අයට. නමුත් ඒ කිව්වේ ඇත්තටම මේ අපි ඕන කෙනෙක් සාමාන්‍ය කෙනෙකුට අපිට හිතෙන්නේ දැන් අපි S2 වැව්වාම අපිට පේන්නේ කරුවල. S2 ඇරියාම අපිට පේන මුළු ලෝකෙම. ඔය තියෙන්නේ sensory perception කියන එකේ. ඒ කියන්නේ අපිට දැනෙනවා ලෝකෙ මේකයි, ලෝකෙ නැත්තේ මේකයි කියන එක. ඒ වගේ අපිට මේ S2 වැව්වාම ලෝකෙ පේන්නේ නැහැ. S2 ඇරියාම ලෝකෙ පේනවා. ඒ වගේ අපිට තේරෙනවා මේ වටපිටාවේ තියෙන ඔක්කොම අපිට බාහිරවයි කියලා. කියන්නේ මම කියන කෙනෙකුට ඇතුලේ ඉඳගෙන මේ බාහිරව තියෙන දේවල් බලනවා කියලා හිතන්නේ කියලා. එහෙම තමයි අපිට පේන්නේ කියලා. දැන් අපි ගොඩක් දෙනෙකුට ඔක තමයි තේරෙන්නේ. කියන්නේ අපි හිතන්නේ අපි බාහිරව මේ ලෝකේ තියෙන අපිට කියලා. නමුත් ඇත්ත වශයෙන් බැලුවාම අපේ බාහිරව නෙවෙයි තියෙන්නේ. අපේ ස්පර්ශයේ සිද්ධ වෙන හැම වෙලාවකදීම ඒක ඇත්ත තියෙන්නේ අපේ ඇතුලේ. අපේ ඇතුලේ තමයි මේ හැම එකක්ම ස්පර්ශ වෙවි අපිට පේන්නේ. ඒ අපිට පේන ඒ අපේ කොන්ෂස්නස් එක කියලා කිව්වම එයා කියන්නේ අපිට දැනෙන අපේ විඥාණයට. අපිට විඥාණයට පේන්නේ මේ තියෙන මේ වටපිටාවේ තියෙන ටික ඔක්කොම ඇවිල්ලා අර විඥානේ වැදිලා විඥානේ අපි හිතනවා මම කියලා කියන්නේ වෙන එකක්. අර ඔය පිටි එළියේ තියෙන දේවල් වෙනත් එකක් කියලා. එතකොට අර ඩුවැලිටි කියන එකට ටිකක් සමානක් තමයි. ඒ කියන්නේ අපි කියනවා මම කියලා කෙනෙක් ඉන්නවා මම නැතුව පිට එක දේවල් තියෙනවා. කියන එක තමයි දැන් මෙතන එයා විස්තර කරේ. ඊට පස්සේ ඒකේ ටිකක් ගැඹුරින් කිව්වේ අර මැනිෆෙස්ටේෂන් කියන එක. ඊට පස්සේ අර අපි මම කියලා හිතන එක තමයි මෙයා කියන්නේ sensory perception කියලා. sensory perception එකෙන් perceptions වලින් තමයි අපිට දැනෙන්නේ මේ ලෝකයක් තියෙනවා කියන්නේ. So it's thought that suggests these things, but it's thought that is derived from a superficial observation. මෙතන කිව්වේ අපි ඒක ගන්නේ අපේ සිතිවිලි වලින්. අපි සංකල්ප හදා ගන්නවා. සිතිවිලි වලින් හදා ගන්නවා. මේක මෙහෙම වෙන්නේ නැති. ඒ කියන්නේ අපි දමු මලක් දැක්කම මේ මල තියෙනවා. මේක අපි අපි කියන්නේ උපාදාන කරගන්නවා කියලා. ඒ වගේ අපි මල දැක්කට පස්සේ ඒක දැක්කා. ඊට පස්සේ ටිකක් කරලා යනකොට මේක රෝස මලක්. මේක රෝස පාට ටික තද රෝස පාට මලක්. ඔය වගේ අපි හදා ගන්නවා මේක මල මොකක්ද කියන එක. ඒ වගේ අපි සුපර්ෆිෂල් කියලා මම මීන් කරේ. කියන්නේ අපිටම අදාළ වූ සංකල්ප වලට මත අපි මේක තීරණය කරගන්නවා මේක තමයි මේ දිනේ මල තමයි කියලා. Of sense perception, just as thought based on a superficial interpretation of sense perception tells us that the earth is flat. ඒ කියන්නේ අපි අපේ සිතිවිලි වලින් අපි හිතුවා ඒ දවස්වල මේ ලෝකයේ මේ සමතලයි කියලා. සිතිවිලි වලට දැනුනේ ඒ වෙලාවේ දැකපු අර දැනීමට ඒගොල්ලෝ ඇවිත් එක දිගටම ඇවිත් එක පැත්තකට යනකොට ඒගොල්ලෝ පේන පැතලි එකක් වගේ. ඒ නිසා මේගොල්ලෝ හිතුවා මේ ලෝකෙම මේ ෆ්ලැට්. ඒ කියන්නේ ෆ්ලැට් කියන්නේ ලෝකෙම මේ එක සමාන මේ බෝලයක් නෙවෙයි ලෝක බෝලයක් නෙවෙයි ලෝකේ එක දිගටම තියෙන එකක් කියලා තමයි මේගොල්ලෝ හිතුවේ.
ඒ සංකල්පයේ මත අරගත්ත ඒ ලෝකය ඒක හැදිලා තිබුණා. ඒ දන්න ධර්මයට අනුව ඒ සිතිවිලි වලට අනුව. Tells us that the sun goes round the earth. It seems so obvious that the sun goes round the earth. ඒ වගේම තමයි දැන් අපිට හිතෙනවා මේ ඇත්තටම ඉර පායලා පල්ලෙහෙන් බහිනවා කියලා. නමුත් ඇත්තටම ඒක නෙවෙයි සිද්ධ වෙන්නේ. ඇත්තටම ලෝකේ බෝලේ කැරගෙන. ඒ නිසා අපිට පේන්නේ ඉර නැගලා ඉර බහිනවා කියලා. නමුත් අපි දැන් මුලින් අපි කියන්නේ මේ ඉර නගිනවා ඉර බහිනවා. ඒක තමයි අපේ සංකල්පය. ඒ සංකල්පය අපේ thoughts වලින් සිතිවිලිත් එක්ක එකතු වෙලා ඒ සංකල්පයට ගිය නිසා අපි හිතනවා මේක තමයි රියැලිටි එක. මේක තමයි සත්‍යතාවය කියලා. මේ උඩ ඉර මේ ඊශාන දිගින් නැගලා බටහිරින් බහැලා යනවා කියලා. නමුත් ඇත්තටම ඒක නෙවෙයි වෙන්නේ කියන එක දැන් අපි දැන් දන්නවා සයන්ටිෆිකලි අපි දන්නවා ඇත්තටම වෙන්නේ මේ ලෝකේ කරගෙනවා ඉර වටේ ඒක නිසා අපිට පේනවා උර ලෝකේ කරගෙනකොට එක පැත්තකට පේනවා ඉර නගිනවා කියලා අනිත් පැත්ත ආයෙ ටිකක් කියලා යනකොට අපිට ඒක පේනවා බහිනවා කියලා. හැබැයි අපි ඒක පහු කරගෙන කරගෙන ඔය කියන සංකල්ප ටික නිසා තමයි අපි හිතන්නේ අපි මේකේ මේ ඉන්නවා කියලා. ඒ කියන්නේ අපිට මේක රියැලිටි එකක් කියලා තමයි දෙන්නේ. අපිට මේක මේ සත්‍යතාවයක් කියලා අපි හිතන්නේ. සම්මුති සත්‍ය. ඒක තමයි සම්මුති සත්‍ය කියන්නේ. ඒක තමයි කියන්නේ. So these are all examples of superficial or simplistic interpretations of sense perception. ඔය කියපු එක්සැම්පල් උදාහරණ දෙකම අර බොහොම සිම්පල් ඒ කියන්නේ ඉතා සරලව දෙන්න පුළුවන් උදාහරණ තමයි මේ අර සුපර්ෆිෂල් එක අපේ හිතින් මවාගත්ත මේ ලෝකයක් තියෙනවා කියන එකට තියෙන ස්වභාවය අඳුරගන්න. ඒකයි එතන තියෙන්නේ. But we know as we go a little bit more deeply into these matters, we know that the initial evidence of our senses is not reliable. On the contrary, that senses can even give us a distorted view of reality. And that if we explore our experience, මේ ඇත්තටම ඒ අර අපිට ලැබෙන ඒ ස්වභාවය ඒක අපි දකින ඒ රියැලිටි එක නිසා අපිට ඇත්තටම වැරදි සංකල්පයක් අපිට දෙන්නේ. අර ඉර නැගලා ඉර බහිනවා කියනකොට ඉර නැගලා බහිනවා කියලා එක සංකල්පයක් අපි අදාගත්තේ ඒක වැරදිනේ. ඉර නගිනව නෙවෙයිනේ. ලෝකේ කරකෙන. ඒ නිසා අපිට ගොඩක් වෙලාවට මේ වගේ ඉන්නේ අර ඩිස්ටෝටඩ් කියලා කියන අදහස් කරේ. එයා කියන්නේ මේ අපිට නියම ස්වභාවය නෙවෙයි පෙන්වන්නේ. වෙන ස්වභාවයක් පෙන්වන්න කියන එක තමයි ඒක කියන්නේ. of reality, and we take experience as the starting point, not the apparent evidence of the senses, then we get a very different picture. We start with experience, for instance. We start, there is experience. All experience appears in consciousness. All experience is known by consciousness, and all experience is made of consciousness. That's just a model of reality based strictly on our experience. Experience කියලා මම රිෆර් කරන්නේ අර මේ අපේ තියෙන මේ ප්‍රත්‍යක්ෂය කියන එක. ඒ ප්‍රත්‍යක්ෂය තමයි හරි විදිහට බැලුවොත් ඒ ප්‍රත්‍යක්ෂයෙන් තමයි අපි මේ ඔක්කොම දකින්න ඕනේ. දැනෙන්න ඕනේ. තියෙන්න ඕනේ. නමුත් අපි අර එක්ස්පීරියන්ස් එකෙන් දකින්න නැති නිසා අපි ඇත්තටම කියනොත් අපි ප්‍රත්‍යක්ෂයෙන් දකින්න නැති නිසා අපි සංකල්ප වලට යට වෙලා අර සම්මුති ලෝකයේ ඉන්නවා. ඒ නිසා අපිට අර ප්‍රත්‍යක්ෂයෙන් දකින්න මොඩල් එක මොකක්ද කියන එක තමයි දැන් මම විස්තර කරන්න යන්නේ. ඒ කියන්නේ මේ ප්‍රත්‍යක්ෂයෙන් දකින්න එකට ඔය කියන අර සම්මුති වලින් ආපු සංකල්ප වලින් ආපු ස්වභාවය වෙන් වෙලා දකින්න. මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අර
ගෙම්බ වතුර දිහා බලන් ඉන්නා වගේ දකින්න පුළුවන් කියන ස්වභාවයක් එනවා කියන එක තමයි අතන කිව්වේ. Now, it's true that we cannot make complete sense of reality just using that model, because we only have access to our own experience. So if we only relied on our own experience, we would have to deny that anyone else had their own inner experience. That is something that is outside our experience. So we could deny that anybody else has their own inner experience. මෙතන මේ කියන්නේ ඇත්තටම ප්‍රත්‍යක්ෂය කියන එකේ ස්වභාවය. ඒ ප්‍රත්‍යක්ෂය තියෙනකට ප්‍රත්‍යක්ෂය කියන එක ආවම ප්‍රත්‍යක්ෂය කියන එක හරියට අපි දැන් මනසින් ඉන්ටර්ප්‍රිට් කරන්න ගියොත් අපිට කියන්න වෙනවා මේ ප්‍රත්‍යක්ෂය අනිත් අයට තිබුණේ නැහැ කියලා. මොකද මේ ප්‍රත්‍යක්ෂය කියන එක ඇවිල්ලා Tamanට විතරයි තිබුණේ. ඒ නිසා Taman ගාව තියෙන ප්‍රත්‍යක්ෂය අනිත් අය ගාව තියෙනවා කියලා අපිට මේ ඉන්ෆර් කරන්න බෑ. ඒ කියන්නේ අපිට සිතිවිලි වලින් සංකල්ප වලින් කියන්න බෑ. නමුත් අපිට දැනෙනවා. ඒක පස්සේ කියනවා යා. නමුත් මේ විස්තර කරන්න හදන්නේ ඒ ප්‍රත්‍යක්ෂ කියන මොඩල් එකේ ප්‍රත්‍යක්ෂ කියලා කිව්වහම ඒක තමන් විතර අර බුදුහාමුදුර කිව්වේ තමන් විසින්ම මේක බැලිය යුතුයි කියලා තමන් තුලින්ම බලා ගන්න ඕනේ කියලා. ඒකම තමයි මේ කියන්නේ. මොකද ප්‍රත්‍යක්ෂය ආපු කෙනාට ප්‍රත්‍යක්ෂය දකිද්දී ඒ ප්‍රත්‍යක්ෂය සමාන කරන්න බෑ වෙනත් කෙනෙක් දකින්නේ කොහොමද කියලා. නමුත් ප්‍රත්‍යක්ෂය එක සමානයි. නමුත් ඒක සමාන කරන්න යන්නේ නැහැ. ඒ කියන්නේ සම්මුතියකට දාලා සම්මුති සත්‍ය තුළින් ඒක එතෙන්ට ගෙනියන්න බෑ කියන එක තමයි එයා විශේෂයෙන් කිව්වේ. මොකද ඒක එහෙම කිව්වේ ඊට පස්සේ එයා කියන්න තියෙන ටිකත් එක්ක සම්බන්ධ කරගන්න බලමු ඒක. That's called solipsism. But it doesn't make sense of our experience. It denies the fact that everybody that we come across behaves in almost exactly the same way as we behave. And the intelligent interpretation of that observation is to suggest that other people must have inner lives just like I have an inner life. And the reason they smile, for instance, is the same reason that I smile. The reason when they flinch when somebody treads on their toe is the same reason that I flinch. In other words, they have inner experience. They feel happiness. දැන් එතන කිව්වේ අර දැන් අපි සාමාන්‍යයෙන් අපි හිතන්නේ දැන් අපිට කවුරු හරි මොකක් හරි කිව්වම අපි තරහ ගන්නවා වගේ අපිට අපේ කකුල පෑගුණොත් කවුරු හරි අපේ කකුල පෑගුවොත් අපි ඒකට නිකන් අර රියැක්ට් කරනවා. ඒ නිසාම අපි මොකක් හරි එකක් දැක්කම අපි ඒක රියැක්ට් කරනවා. එතකොට අපි හිතනවා මේ මට මම රියැක්ට් කරන විදිහටම තමයි අරයත් ඒකට රියැක්ට් කරන්න කියන සංකල්පයට බහිනවා. ඒ සංකල්පයට බැලලා කියනවා මගේ වගේම තමයි මෙයාගේ හිතත්. මගේ හිත වගේම තමයි මෙයාගේ හිතත් කියලා හිතනවා කියන එක තමයි මම මේ වෙන් කරන්නේ. ඒක ඇත්තටම සිතිවිල්ල. ඒක ප්‍රත්‍යක්ෂ නෙවෙයි. They feel pain. So that is an inference. I cannot experience. ඒක ඉන්ෆරන්ස් කියලා කිව්වේ අපි ඒ විදිහට හිතනවා. මේක වෙන්න නිසා අරයට ඒ වගේ වෙනවා ඇති කියන ඉන්ෆරන්ස් එක. නැත්නම් ඒ ස්වභාවය ඒකම ඇති කියලා අපි සංකල්පනයක් ගන්න. සංකල්පනය කරනවා. Experience somebody else's happiness or somebody else's pain. But I cannot explain the behavior I see in other people without presuming or inferring that they have inner experience similar to my own. ඒ කිව්වේ අර වෙනම මොකක් හරි වැඩ කරන විදියක් දැක්කම අපි හිතන්නේ ඒ අය වැඩ කරන්නේ අපි දන්න අපේ තියෙන ස්වභාවය මත තමයි කියන එක අපේ හේතු වෙනවා. So it is reasonable to infer that there are other minds, other locations of experience that are outside my own limited experience, but still inside consciousness. ඒතරට ගැඹුරු දෙයක් කිව්වේ අපිට ඒක රීසනබල්. ඒ කියන්නේ ඒක වරදක් නැහැ අපි හිතුවට
මට තියෙන එක්ස්පීරියන්ස් එකම අරයට තියෙනවා කියලා. එතකොට එයා එතන එක්ස්පීරියන්ස් එක කියන්නේ අපි හිතනවා මෙයාගේ එක්ස්පීරියන්ස් එක අරයට තියෙනවා කියලා. දැන් අපි දන්නවා. එහෙම හිතුවට ඇත්තටම මගේ එක්ස්පීරියන්ස් එක තමයි යාට තියෙන්නේ. නැත්නම් මගේ තියෙන ප්‍රත්‍යක්ෂම තමයි යාට තියෙන්නේ. නමුත් අපි අර සම්මුති සත්‍යයෙන් අපි එහෙමද එක සමානව හිතන්නේ නැතුව නැත්නම් උපේක්ෂා සාගතව හිතන්නේ නැතුව උපේක්ෂා සාගතව බලන්නේ නැතුව අපි සිතිවිලි වලට යොමු කරලා හිතනවා අර කියන එක්කෙනාට මේ එක්ස්පීරියන්ස් එක මේ ප්‍රත්‍යක්ෂය තියෙන්න පුළුවන් කියලා අපි හිතනවා. ඒ හිතන්නේ අර සම්මුති සත්‍ය තුල ඉඳගෙන තමයි. Now, you might object and say, well, what's the difference between inferring that there are other minds outside your own finite mind and the materialistic inference that there is something called matter outside consciousness? Aren't එතන තමයි ගැඹුරුව දැන් තියෙන්නේ. එතනදී යා කිව්වේ කවුරු හරි අහන්න පුළුවන් එහෙමනම් දැන් අපි හිතනවා මගේ සිත වගේම සිතක් අනිත් එක්කෙනාටත් තියෙන කියලා. ඒකට ඒක සිතක්නේ. ඒක එහෙම හිතන්නේ මොකද අර ඒගොල්ලොන්ට හිතන එකම මමත් හිතනවා කියලා මට තේරෙනවා. ඒක ඒගොල්ලොන්ට දැනෙන එක ඒගොල්ලෝ අර ඇසිපිල්ලම් ගන්නවා. එහෙම නැත්නම් ඒගොල්ලොන්ට කකුල පැගුවොත් ඒගොල්ලෝ ඒකට ඒ විදිහටම රියැක්ට් කරනවා. නැත්නම් එයාට මොකක් හරි කවුරු හරි වචනයක් කිව්වොත් මම රියැක්ට් කරන විදිහටම එයාත් රියැක්ට් කරනවා. එතකොට ඒ සමාන සිතිවිලි තියෙන සිතක් මගේ වගේම සිතක් එයාට තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒකම තව කෙනෙක් කියන්න පුළුවන්. හැබැයි ඒකයි අපිට පේනවා ගහ. එහෙම නැත්නම් අපිට පේනවා මේ ගෙයක්. ඒතකොට ඒ ගේ ඇවිල්ලා මගේ ඇතුලේ නෑනේ. මගේ සිතිවිලි වලින් තමයි ඒ ගේ හැදෙන්නේ. නමුත් අර මගේ සිතට සමාන කරන්න බෑ. මගේ සිත අනිත් එක්කෙනෙකුට සමාන කරනවා වගේ මට බෑ අර ගේ මට සමාන කරන්න. ඒ කියන එක නිකන් භෞතිකව තියෙන මැටර් එක. ඒක මම අඳුනගත්තා. වෙන කෙනෙකුත් ඒක අඳුනගත්තා. නමුත් අර අපේ සිතයි අර අනිත් එක්කෙනාගේ සිතයි එක සමානයි කියන ස්වභාවයට මේ කියන තත්වයෙන්ම අපිට කියන්න බෑ මට පේන මමයි මේ එළියේ තියෙන ගහ. එහෙම නැත්නම් අර ද්‍රව්‍ය මොකක් හරි මැටර් එක. ඒක මමයි කියලා කියන්නේ බෑ. මොකද ඒක අවුට්සයිඩ්. ඒක මගෙන් එළියේ. ඒක මම ස්පර්ශ කරන්නේ මේ ස්පර්ශ කරන සිතිවිලි වලින් ඒ සිතිවිලි වලින් ගත්තට ඒක වෙනම ඔබ්ජෙක්ට් එකක්. වෙනම භෞතික දෙයක් කියලා තමයි අපි ගණන් ඒක අර නිකන් මගේ හිතයි අනිත් එක්කෙනාගේ හිතයි එක වගේ කියලා කියන්නේ ඒකට වඩා වෙනස්. ඒකයි ආයතන කිව්වේ. these two inferences identical? What is there to choose between them? And know that they're by no means identical, because all I'm suggesting, the materialist inference suggests that there is a substance, a category of experience, namely matter, that I have never experienced, because all I experience is within consciousness. So the materialists infer a completely new category of experience, or a new substance, namely matter, which no one has ever found. But nevertheless, they presume this substance called matter in order to make sense of their experience. That is, in order to make sense of the world. In order to make sense of the fact that, for instance, we share the same world. How do we make sense of that fact without suggesting that there is a world outside each of our minds? ඔතනදී කියන්නේ අර මැටර් කියලා කියන එකේදී අර කියන්නේ ආපෝ තේජෝ වායෝ පඨවි කියනවා වගේම නිකන් අර අපිටම පරමාණුවක් කියන එක අපි හරියටම දන්නේ නැහැ. නමුත් අපි සංකල්පනය කරලා තියෙනවා මේව එකක් තියෙනවා. නමුත් ඒ තියෙනවා කියපු එක ඒකයි අපි කල්පනා කරමින් මගේ හිත වගේම තව එක්කෙනෙකුට තව හිතක් තියෙනවා කියලා කියපුවාම ඒ දෙකට ලොකු වෙනසක් තියෙනවා. මොකද මගේ හිතයි එයාගේ හිතයි කියන එක අපි ඉන්ෆර් කරනකොට අපිට තේරෙනවා මේ වගේ වෙන්න පුළුවන්. නමුත් අපිට කියන්න බෑ පරමාණු කොයි වගේද කියලා. මොකද පරමාණුව හරියටම දැකලා නෙවෙයි. එහෙම තමයි අපි හරි වෙන ද්‍රව්‍යයක්. ඒක හරියටම දැකලා නෙවෙයි. අපි ඒකට හරිය විදියට මගේ හා සමානව බලන්න බෑ. ඒකයි එතන කියන්නේ. Made out of matter. The belief that there is a world made out of matter outside each of our minds. ඒ කියන්නේ ඒක හා සමානව තමයි මේ මුළු ලෝකෙම.
මේ ලෝකෙම හැදලා තියෙන ද්‍රව්‍යමය වශයෙන් කියලා අපි හිතන් ඉන්නේ. ඒ නිසා ඒක අපිට ගෝචර නැහැ. අපි කොච්චර කිව්වත් අපිට මේ ගෝචරයි කියලා අපේ ප්‍රත්‍යක්ෂයට ගෝචර නැහැ. අර විදිහට කියනවා අපිට ප්‍රත්‍යක්ෂයට ගෝචර වෙන්නේ ගෝචර කියන්නේ ඒ ප්‍රත්‍යක්ෂයට අදාළ නැහැ ඒක. ඒක හරියට දැන් ගෙම්බ වතුරෙන් එළියට ඇවිල්ලා ඉන්නා වගේ. ගෙම්බ වතුර ටික එළියේ තියෙන්නේ. ගෙම්බට වතුර කිසිම සම්බන්ධතාවයක් නැහැ. ඒ වගේ අර අපේ ප්‍රත්‍යක්ෂයට අපේ එක්ස්පීරියන්ස් එකට මේ ලෝකේ තියෙන මේ ලෝකේ කියලා හදලා තියෙන දේ සම්මුති සත්‍යයෙන් හදලා තියෙන මේ ඔක්කොම ඒක සම්මුති සත්‍ය අර වතුර වගේ තමයි. නමුත් අර පරම සත්‍ය නෙවෙයි. පරම සත්‍ය කියලා කියන අර ගෙම්බ වගේ අපිට අර අපේ එක්ස්පීරියන්ස් එක කියන්නේ එක්ස්පීරියන්ස් කියලා අපේ එක්ස්පීරියන්ස් එකට කිසිම සම්බන්ධතාවයක් ඇතර නැහැ. ඒකට එක්ස්පීරියන්ස් එකට ඒක වෙනම පේනවා කියන්නේ. Makes sense. It's a reasonable interpretation of the fact that we all seem to share the same world. However, it infers this completely new substance, matter, which nobody has or could ever find. So that's an inference, I would say an illegitimate inference, an inference that comes from nowhere in experience. It is completely abstract. It is the invention of a substance, namely matter, that nobody has ever found. ඕක හරියට අර ඔය කියන්නේ දැන් අපි දන්නවනේ සමහර අය දැන් අතන මැතමැටික්ස් වලින් හදලා කතා කරලා මේව කරලා කියනවා විශ්වයේ මෙච්චර දේවල් තියෙනවා විශ්වයේ මෙච්චර මේ තරු තියෙනවා මේවා කියලා එහෙම නැත්නම් අපි මැතමැටික්ස් වලින් හදලා කියලා E = mc² කියලා දාලා දැන් අර අයින්ස්ටයින්ගේ මේ සංකල්පය දාලා තිබුණා කවුරුත් හරියට දැකලා නැහැ. නමුත් ඔක අපි සංකල්පයක් විදිහට තියාගන්නවා. ඒ වගේ අර ඒ සංකල්පයක් විදිහට කියන ඒවත් කරන්න පුළුවන්. ඒක නැහැ කියනවා නෙවෙයි. ඒක කරනවා කරාට ඒක හරියටම අපි දැකලා නැති නිසා ඒකත් වැටෙන්නේ අර සම්මුති සත්‍යයට. එහෙම නැත්නම් අර මැනිෆෙස්ටේෂන් කියලා අපි හිතාගෙන අපි මනසින් හදාගත්ත මානසික ලෝකයට. නමුත් අපි ඒකෙන් නැතුව ප්‍රත්‍යක්ෂයට ගියොත් ඔය ඔක්කොම වෙන් වෙලා පේනවා. Whereas in this consciousness-only model, we are also inferring that there are other minds. But other minds are not made out of something other than our own mind. In other words, we're not inventing some new category of experience or some new substance. All we're saying is that there are other minds like my own mind, and that those minds are inside consciousness, not outside consciousness. So it's an inference, but it's a very small inference. And it's an inference that is necessary to make sense of our experience, namely, other people behave like I do. So it is a... එයා කියන්නේ දැන් ඇත්තටම අර අපි දැන් මෙච්චර කාලෙ අපි සංකල්ප වලින් හදාගත්තම තමයි මේ මනස යන අනිත් මනස තියන්නේ කියලා. නමුත් මම දැන් මෙතනදී කියන්නේ ඇත්තටම අපි අර ප්‍රත්‍යක්ෂයට ගියාට පස්සේ ඒ ප්‍රත්‍යක්ෂයේ තියෙන එක්ස්පීරියන්ස් එකකින් අපිට පේනවා මම ඒ කියන්නේ ප්‍රත්‍යක්ෂයට දැනෙනවා අර ඉන්න එක්කෙනාට ඊළඟ එක්කෙනා ගාව තියෙන මයින්ඩ් එක අරකි මේක බොහොම ස්මෝල් මේකක් කියලා. ඒක අපි දකිනවා අර අනිත් එක්කෙනාගේ මයින්ඩ් එක අපේ මයින්ඩ් එක වගේම තමයි. හැබැයි මේ මයින්ඩ් එකේ තියෙන ක්වොලිටිස් ඒකත් අපිට අඳුර ගන්න පුළුවන්. දැන් අපි මේකට හොඳ උදාහරණයක් තමයි දැන් මෙතන අපි දැන් අර යේසුමානේ එහෙම කතා කරේ අපි අර මේ අහන කෙනෙක් එයා හොඳ මේ ඉන්ටර්ප්‍රිටේෂන් එකකට එයා කමෙන්ට් එකක් දාලා තිබුණා. මේක මෙහෙමයි කියලා. ඊට පස්සේ අපි මේ කමෙන්ට් එක විස්තර කරනකොට මම අපි කිව්වා එයා ඒක කියන්න පුළුවන් මේ එයා ජීවත් වෙන්නේ අනිත් මිනිස්සු වෙනුවෙන් ඒගොල්ලන්ට මේ කර්ම කියා දෙන්න කියන පරමාර්ථයෙන් ජීවත් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් එයා ජීවත් වෙන නිසා එයා අතින් අනිත් අයට උදව් වෙනවා කියලා කියන්නත් පුළුවන් කියලා. ඒ දෙකේදීත් අපි අර කිව්වේ එයා ජීවත් වෙන නිසා අපි අනිත් එයා අනිත් අයට උදව් කරනවා කියලා. දැන් ඔය කියන්නේ අර ප්‍රත්‍යක්ෂයෙන් දකින කෙනාට පේන්න පුළුවන් මෙයා මේ කියන මේක මෙන්න මේ ස්වභාවය. ඒ කියන්නේ අපිට තමන්ගේ එකට සම්බන්ධ කරනවා. නමුත් ඒක සිතිවිලි කොටකින් ඇති වෙච්ච මනස වුණාට ඒක යට ගැඹුරුම ස්වභාවය මෙයාට පේනවා. ඒක තමයි අර කිව්වේ අර එක්ස්පීරියන්ස් වෙනවා කියලා යටින්. ඒතකොට තේරෙනවා මේ අර කතා කරාට අර විදිහට එයාගේ යටින් තියෙන වෙන්නේ මේක කියන එක තමන්ට හොඳටම පැහැදිලිව පේනවා. කියන එක තමයි ඔතන දැන් ඔක අපිට ඇත්තටම දැන් ඔතන ඔක මේ පෞද්ගලික සාකච්ඡා දෙක තුනේදීම අපිට ඔක හොඳට පැහැදිලි වෙගෙන ගියා. ඒකයි මම මේ විස්තරය කියන්නේ.
it is an inference. It's something that cannot be checked in our own direct experience. But it's not possible to make sense of our experience without that inference. So I would suggest it was a legitimate inference. එතන දෙයක් කිව්වේ අර legitimate inference කියලා කිව්වේ අර ප්‍රත්‍යක්ෂයෙන් දකින ප්‍රත්‍යක්ෂය. ඒ ප්‍රත්‍යක්ෂයෙන් ඉන්නේ කෙනෙකුට දැක්කොත් කවුරු හරි කෙනෙක් ප්‍රත්‍යක්ෂයෙන් දකිනවා කියන එක ඒක legitimate කියලා මම කියන්නේ legitimate inference. අර නැතුව අර වෙන කෙනෙක් මගේ හිත වගේ තමයි අනිත් එක්කෙනාගේ හිත කියලා හිතන එක illegitimate. ඒ කියන්නේ ස්වභාවය නෑ. කියන්නේ ඒක ඇත්තටම ඒක හරියට බුදු වචනේ කිව්වොත් ඒක ඇවිල්ලා සම්මුති සත්‍යය. නමුත් පරම සත්‍ය කියන එක අර මෙයා දකින්න අනිත් එක්කෙනා ගාවත් තියෙනවා කියලා. ඒ කියන්නේ ඒක පරම සත්‍යයෙන් දකින්න. ඒ කියන්නේ දුක කියන එක දෙන්නෙක් දකින්න දෙන්නටම පේන්නේ එක විදිහට. ඒ නිසා අර මෙයා දුක දකින්න එක්ස්පීරියන්ස් කරපේ කියන ප්‍රත්‍යක්ෂය දුක නැති එක්තන එක්ස්පීරියන්ස් කරපු මත ප්‍රත්‍යක්ෂයෙන් දැකපු කෙනාට පේනවා අනිත් එක්කෙනා මෙයා දැකලා තියෙන්නේ ওই දුක නැති තැන තමයි කියන එක ඒක ඉන්ෆ්ලුවන්ස් කරාට ඒක ලෙජිටිමේට් මේක ලෙජිටිමේට් කියන එක තේරෙනවා ඒක තමයි පරම සත්‍යය. ඒ පරම සත්‍යය දකින්න විදිය නැතු සම්මුතියකට සංකල්පයකට යටත් වෙච්ච එකක් නෙවෙයි ඒක කියන එක තමයි කිව්වේ. Whereas the belief in the existence of a substance called matter is not just illegitimate because it imagines a substance which is completely outside the field of our experience, but it is also not necessary. It would only be legitimate to do so if it were necessary to make sense of our experience. But it is perfectly possible for there to be a model of reality that explains everything, for instance, that the laws of physics explain. matters කියන එහෙම කියන එක ඒක ඉලිජිටිමේට් කියන්නත් බෑ මොකද අර සම්මුති සත්‍ය තුලින් බලන ලෝකයට ඒක තමයි හරි විදිය. ඒක තමයි දැන් බුදුහාමුදුරුවෝ අර අෂ්ටලෝක ධර්මයේ එහෙම කියලා විස්තර කරන කියනකොට මේ ලෝකේ තියෙන ඒවා ඒ විදිහට විස්තර කරේ ඒ අපේ මේ මනසින් බලන මනස සංකල්ප වලට යටත් වෙලා ඉන්න කෙනාට මේ ලෝකේ පේන හැටි ඔබ තමයි. ඒක විස්තර කරලා කිව්වා ඒ විදිහට තමයි ඒක පේන්නේ. නමුත් ඒකේ පිටත ඒක එහෙම විස්තර කරාම ඒ හරි විදියට ඒක දිහා බලන කෙනෙක් හරි විදියට ඒක එක්ස්පීරියන්ස් කරනවා නම් ඒ විස්තර කරපු ස්වභාවයෙන් පිටතට යනවා. පිටතට ගිහින් තමයි බලන්නේ මේක දකින්නේ. ඒ නිසා ඒ පිටතට යන දැකීම තමයි අපි ඔය කියන්නේ මේ විදර්ශනාවෙන් බලනවා කියලා. විදර්ශනයට පේනවා අපේ සිතිවිලි එන්නේ කොහොමද ඊළඟට අපේ ආවේගය ඇති වෙන්නේ කොහොමද කියන එක වෙනම පේනවා. එතකොට අර ඒ වෙනම පෙනෙන විදිහ තමයි බුදුහාමුදුරුවෝ විස්තර කරලා තියෙන්නේ ඔය එක මේ වලින් අපි පංච නීවරණ ධර්ම පංචස්කන්ධය පංච උපාදානස්කන්ධ කියන්නේ අර ඒ සිදුවීම විස්තර කරා බුදුහාමුදුරුවෝ. මොකද ඒක අඳුරගන්න. ඒ අඳුරගන්න හරි විදිහට අඳුරගන්න තමයි එතනින් එළියට යනවා. ප්‍රත්‍යක්ෂයෙන් ඉඳගෙන එක්ස්පීරියන්ස් කරා. ඒක තමයි එතනදී අර ප්‍රත්‍යක්ෂය උදාර වෙන්නේ. ඒ නිසා ඒක වැරදි කියනව නෙවෙයි මේක දැන් ඉලිජිටිමේට් කියනව නෙවෙයි. නමුත් ඒක ඇවිල්ලා අර ඒ සම්මුති සත්ත්ව ලෝකයට හොඳයි ඒක. හැබැයි අපිට අවශ්‍ය නැහැ කියන එක. ඊට පස්සේ but without recourse to this substance outside consciousness, namely matter. In other words, in this consciousness-only model, the laws of physics still hold, but they are understood to be the laws that govern the way mind unfolds or behaves in consciousness, rather law of physics ඒවා තියෙනවා තමයි ඒවා නැතුව නෙවෙයි. ඒවා ඔක්කොම තියෙන්නේ අපේ මයින්ඩ් එකෙන් කරන සංකල්ප මත විතරයි. එහෙම නැතුව than laws that govern the behavior of matter. ඒක matter කියන law එක that would be an example of building up a model that is based on experience rather than just based on the simplistic evidence of sense perception. Simplistic evidence of self perception කියලා කිව්වේ අර අපි අර ඉර නැගෙනහිරින් ඇවිල්ලා බස්නාහිරින් බැහැලා යනවා කියනවා වගේ අර ඉන්ටර්ප්‍රිටේෂන් කරනවා නේද? ඒ වගේ සංකල්පයක් හදාගන්නවා වගේ සිම්පල් ඒවට වඩා ඊට වඩා ගැඹුරින් අපි මේක දකින්න ඕනේ කියන. දකින්න ඕනේ ප්‍රත්‍යක්ෂයෙන් කියන එකයි මෙතන කිව්වේ. නැතුව
අර දැන් අර ෆිසික්ස් වලින් කියලා තියෙන්නේ අර දැන් අර සිම්ප්ලි අපි කියන මේ ඉර නැගෙනින් නැගලා ප්‍රශ්නාවලින් බහිනවා කියන එක සිම්ප්ලි අපි හිතාගෙන කිව්වා වගේම තමයි ෆිසික්ස් වලින් කියනකොට එක්ස්ප්ලেইন කරාට ඒකත් ඊට සමානයි. ඒක සිම්පල් නැති වුණාට කොම්ප්ලිකේටඩ් වුණාට ඒත් කරන්නේ අර වගේ අපිට තියෙන එවිඩන්ස්, ඒ කියන්නේ අපිට තියෙන අපිට දැනෙන ඒව වලට අනුව අපි නිගමනයක් ගන්නවා මේක මෙහෙමයි කියලා. ඒකත් ඇත්තටම සම්පූර්ණ සත්‍යයට සත්‍යයේ කොටසක්. And a model that only refers to, only uses inference when absolutely necessary. Thank you. එතෙන්දී කිව්වේ අර හැබැයි අපේ අර දැන් එක්ස්පීරියන්ස් ප්‍රත්‍යක්ෂයෙන් දකින ඒ එක්ස්පීරියන්ස් එකට ප්‍රත්‍යක්ෂයට අර වගේ නිකන් මේ මගේ ප්‍රත්‍යක්ෂය වෙන්නේ නැති අරයගාව තියෙන්නේ කියන එක ඒ ඉන්ෆරන්ස් කරන්නේ. එහෙම වෙන්නේ නැති කියලා හිතන්නේ බොහොම කලාතුරකින්. ඒක කෙරෙන්නේ අර වගේ අවශ්‍යතාවයක් වුණොත් විතරයි. කියන එක තමයි මම මෙතනදී කිව්වේ. හරි. දැන් උතන තමයි ඔකේ අවසානය. දැන් ඒ කියලා අරයට උත්තරය පිළිගත්තා. දැන් අපි ගැන කතා කරමු. විස්තර කරේ මේ මයින්ඩ් ඇන්ඩ් මැටර් කියන එක අපි මේ අපේ මේ ප්‍රත්‍යක්ෂයෙන් දකින විදිහයි සාමාන්‍ය මිනිහෙක් දකින විදිහයි නෝ විස්තර කළේ. ඔතෙන්දී මේ ඔතෙන්දී මතුවෙච්ච ප්‍රධාන කරුණ තමයි දැන් මයින්ඩ් ඇන්ඩ් මැටර් කියන එකේදී මයින්ඩ් මැටර් විස්තර කරන්නේ මයින්ඩ් එකේ තත්ත්වය අනුව. මයින්ඩ් එකේ තත්ත්වය මැටර් විස්තර කරනකොට මයින්ඩ් එකේ තත්ත්වය අනුව මයින්ඩ් එකෙන් තමයි ඒකට සියලුම මේ ඉන්ටර්ප්‍රිටේෂන්ස් ගන්නෙ. මයින්ඩ් එක ප්‍රාථමික නම් ඉන්ටර්ප්‍රිටේෂන් එක ප්‍රාථමිකයි. මයින්ඩ් එක ටිකක් මෝරල් නම් ෆිසික්ස් ගැන දන්නවා නම් ටිකක් පරිණතයි. ඒ ඔක්කොම ටික තියෙන්නේ මේ විඥානයේ ඇතුලේ. විඥානයේ ක්‍රියා කරන ආකාරය හැටියට. විඥානය තමයි අපිට පෙන්වලා දෙන්නේ මේ වෙන් කළා පෙන්වන්නේ මමයි ඔබයි කියලා දෙන්නෙක් වෙන් කළා පෙන්වනවා. නමුත් ඇත්තටම ඔබ දැක්කනම් මම ඔය පින්තූරේ ඉන්නේ මගේ විඥානය ඇතුලේ. ඇත්තටම මම දකින්නේ මගේ මනස. එහෙම නැත්නම් මගේ හිත. ඉතින් අපිට කරන්නේ මයින්ඩ් හිත නෙවෙයි විශේෂයෙන් විඥානය. විඥානය අපිට වෙන එකක් පෙන්නනවා. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මා ළඟ. ඉතින් ප්‍රශ්නේ විසඳන්නේ ඔය ප්‍රශ්නෙන් ගොඩ එන එක තමයි අපේ බුද්ධ ආගමේ මූලික අරමුණ. ඉතින් ඔය ටික පටන් ගන්නකොටම තියෙනවා තමන්ගේ හිතේ. දැන් උදාහරණයක් වශයෙන් මම කියනවා නම් නායගරා ඇල්ල බලන්න මම යනවා කැනඩාවට හරි මේ ඇමරිකාවට. කැනඩාවට අරන් බැලුවා කියලා මගේ හිතේ යම්කිසි සටහනක් තියෙනවා. මම ඔය සටහන දකිනවා මේ පින්තූර එකක්. හිතට ඔය දෙකම එකයි. ඔය දෙක වෙනසක් නැහැ. ඒක පිළිගන්න අමාරුයි නේද? නෑ ඒක හරි ඒක හිතට ඒක මම දැක්කේ මගේ හිත විතරයි. ඔය තර්කයේ අපේ මුල් පටන් ගන්නම තියෙන්න ඕන. හරියට ඔතනින් තමයි පටන් ගන්න ඕන ඔය භාවනාවේ අරයි මේ ඔක්කොම. මේ ඔය කතා කරේ ඉතින් අර එදා කතා කරපු දේම වගේ නොන් ඩුවැලිටි කියන එක තමයි. මොකද ඒක අපේ එක තැනකින් තමයි දැන් මනස් කොච්චර තිබ්බත් එක හැම කෙනාගේම මනස සමානයි. නමුත් ඉතින් එක කීප දෙනෙක්ගේ කොච්චර වුණත් එක කොන්ෂස්නස් කියන එක කියන්නේ මේ සිතුවිල්ල ප්‍රධාන දේ. එතනින් තමයි හැමතැනම හැම දෙයක්ම ගලාගෙන යන්නේ. ඉතින් එක එක්කෙනා ඉතින් අර සමානයි කීවට එක අතකින් එක්කෙනාගේ පහළ වෙන සිතුවිලි මනස සමානවට වෙනස් වෙන්න පුළුවන්. ඒ අවස්ථාව අනුව එයාගේ මනස ක්‍රියා කරන හැටි එන සිතුවිලි වෙනස් වෙන්න පුළුවන්. නමුත් එක තැනකින් තමයි හැමදේම ගලාගෙන යන්නේ. ඒ වගේ අදහස් තමයි මට මේ තේරුනේ. එතන එක තැනකින් කළා යනවා කියන එකේ තේරුම මොකද්ද? එතන එක කොන්ෂස්නස් එක හැමදේම තියෙන අර අපිට පේන්නේ නැති මේ අර කොන්ෂස්නස් කියන එක කියන්නේ මේ ප්‍රධාන සිතුවිලි ධාරාව මේ
ඔව් දැන් එතකොට මනස එතන මෙහෙම එකක් තියෙනවා ඔය මනස නැ- කොන්ෂස්නස් මනස නැති කියන තැන මනස නැති තැන. ඔව් ශූන්‍යතාව. දැන් ඔව් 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 හිස් තැන. ඔව් ඒ ඉස්තෙන් මෙතන මේ ඔතන දැන් කොන්ෂස්නස් කියන එක සමහර අය කොන්ෂස්නස් කියලා කියන විඥානය. සමහර දැන් ඔතන මෙතන රූපර් ස්පයිරක් කියන්නේ අර ඔය කිව්වා වගේ ශූන්‍යතාවය කියන තැන. ඔව් දැන් එතකොට ඒ ශූන්‍යතාවය කියන තැනින් ද ඔය හිතන් ඉන්ටුවේ ඒ සිතවිලි ධාරාව ගලා එන්නේ. නැත්තම් කොන්ෂස් කියලා අර මේ විඥානය කියන තැන. එතන සිතුවිලි කොන්ෂස්නස් තියෙනවා. නමුත් එතනින් විහිදුව එක එක්කෙනාගේ ඉතින් එතනින් මේ ඒක අපිට කියන්න බෑ, විස්තර කරන්න බෑ. මේක ස්වභාවයක් නේ ඒක. නමුත් එතනින් එහාට ගියන් පස්සේ ඒක පුද්ගලයාගේ ස්වરૂපයේ ගෙවල එයාගේ හැදියාවන්ම අධ්‍යාපනය අනුව වෙන්න පුළුවන්, අවස්ථානුකූල වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ මනස සමාන සිතුවිලි වෙනස් වෙන්න පුළුවන්. ඉතින් චර්යාවන් වෙනස් වෙන්න පුළුවන්. ඔව් ඒ වෙන්නේ ඉතින් විඥානය මත නේ. විඥානයේ මත තමයි ඒක දැන් ඔක තමයි සම්මුති සත්‍ය කියලා කිව්වේ. ඩුවැලිටි කියලා කිව්වේ ඒ ටික තමයි නේ. ඔව් ඔව් ඔව්. දැන් එතකොට රූපර්ට් ස්පයිරර් ඇත්තටම එක්ස්පීරියන්ස් කියලා රිෆර් කරේ ඒ දෙකම නැතුව අර ප්‍රත්‍යක්ෂය කියන එකට. ඒක වඩදරනවා. තේරුණා ප්‍රත්‍යක්ෂ. ඒක තමයි දැන් අර දැන් ඩීචර් කිව්වේ ප්‍රත්‍යක්ෂය කියන එක තියනවාද කියන එක අනිත් එක්කෙනාට ඒක දැනෙන්න පුළුවන්. දැන් අර අපි දැන් මනස කියන එකයි දැන් අපි දැන් හැමෝම දැන් ඔය දැන් අතන ඔය දැන් තියෙනවානේ වෙනම සබ්ජෙක්ට් සයිකොලොජි කරනවා. ඉතින් ඔය සයිකොලොජි ડોක්ටර්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝ කරන්නේ මේ මනස කියන එක මේ අපේ මනස වගේම තමයි මේ අර මනසත් වැඩ කරන්නේ කියේ. ඒගොල්ලෝ සයිකොලොජි දදා මේක මේ මනස ගැන විස්තර කර ඒක සමාන කර කියනවා. දැන් ඒකට මේ එතකොට රූපර්ට් කිව්වේ ඒක ඉතින් අර සම්මුති සත්‍යයේ තියෙන ඒව ගැන ඒගොල්ලෝ හිත මේක මෙහෙමයි මේක මෙහෙම වෙන්නේ කියේ කතා කරනවා. එතකොට කියනවා මෙයාගේ මයින්ඩ් එක අරයාගේ මයින්ඩ් එක වගේමයි කිය හිතනවා. ඒක වෙනයි. ඒක ඇවිල්ලා ඒ අර ඉන්ෆර් කරනවා. ඉන්ෆර් කරලා කියනවා මේ විදිහට එනකොට ડિප්‍රෙෂන් එනවා. මේ විදිහට එනකොට ඇන්සයිටි එනවා. මේ වගේ එනකොට මේව කීක හැම එක්කෙනාටම ඕම තමයි වෙන්නේ කියලා මේගොල්ලෝ මේ විශ්ලේෂණය කරලා පොත් ලියලා ඩිග්‍රී තියලා PhD දීලා ඔක්කොම කරනවා. දැන් නමුත් ඒ ඔක්කොම ඇවිල්ලා සම්මුතිය. හරිද? නමුත් දැන් මේ රූපර්ට් දැන් කියන්නේ එහෙම නෙවෙයි. එක්ස්පීරියන්ස් වෙච්ච කෙනාට. ප්‍රත්‍යක්ෂ වෙච්ච කෙනාට ඔය ඒ සම්මුතියෙන් පිට ඉන්න කෙනෙක්ව පේනවා. ඒක තමයි අර ඩීචේක්ගේ ලයිසන් එක දෙනවා වගේ අර. එයාට ලයිසන් එකක් තියෙනවා කියලා තේරෙනවා. මොකද එයා අරයා කතා කරනකොට මෙයා කතා කරනකොට එයාට අර යම් තරමක ඉන්ටර්ෆියරන්ස් එකක් එනවා. මේ කියන්නේ හරි මෙයා දැනගෙන තමයි මේ කියන්නේ. මේ ඔය කියන්නේ අර ගෙම්බි වතුර දිහා බලනවා වගේ තමයි මෙයා මේ කියන්නේ කියන එක ඒ ඉන්ෆ්ලුවන්ස් එක තියෙන යන්තම. නමුත් අර කියන අර මනසයි මේ මගේ සිත තමයි අරයාගේ ගාව තියෙන සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් එහෙම විස්තර කරන්න කිව්වා සිත ගැන. ඉතින් එයා සිත විශ්ලේෂණය කරනවා. කර මේක වෙනවා කියලා. ඉතින් ඒවා වැරදිම නැහැ. ගොඩක් වෙලාවට යම් කිසි කෙනෙකුට මනසෙන් අර ප්‍රපංච කර කියනම ඉතින් ડિප්‍රෙෂන් එන්න පුළුවන්. තව මනසක වෙන වගේ ස්පෙකියුලේට් කර යනකොට ඊළඟට ඇන්සයිටි එන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඒවා තියෙනවා නේද? නෙවෙයි. ඒක වෙනයි. මෙතන ප්‍රධානම මේක තිබුණේ ඒක තමයි සම්මුතිය. ඒක තමයි අර ඩුවැලිටි කියලා කියන්නේ. හැබැයි අර යටට ගියාට පස්සේ ඒක තමයි පරම සත්‍ය නැත්නම් නන් ඩුවැලිටි කියන එක. හරි නේද? හරියට.